ආයුබෝවන් මේ ඔටෝ හබ්. Let me take you back to a time when love was as precious as diamonds. Where if you search you would find it. I know that times have changed, but I don't wanna play no games, baby. I'll treat you different, show you commitment. She might be my baby, let me love you crazy. Let me hold you down like gravity to the ground. Oh, be my baby, I ain't gonna be shady, I ain't messing around. Let's fall in love. I won't let us fade away, even when we old and grey. Know that I'll be here to stay. Let's fall in love. I won't let us fade away, even when we old and grey. Know that I'll be here to stay and give you that red, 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 slow love, red, slow love. Give you that red. සාමාන්‍යයෙන් ඉස්සර වාහනයක් ලංකාවට ආවට පස්සේ ඒකට අන්වර්ථ නාමයක් හැදෙනවා. ඒ වගේ වාහන ගොඩක් ලංකාවේ තියෙනවා. අන්න ඒ විදිහට ආපු වාහනයක්. එහෙම නැත්නම් ඉස්සර ටිකක් නම ගිය වාහනයක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක ඩොක්ටර් සනී ගේ විදිහට තමයි හඳුන්වන්නේ. හැබැයි මේකේ ඔරිජිනල් නම කියනවා. මේක B13 විදිහට තමයි හඳුන්වන්නේ. ඉතින් Sunny Nissan Sunny කියන ගොඩක් ලොකු හිස්ටරි එකක් තියෙන මොඩල් එකේ තියෙන 7 වෙනි ජෙනරේෂන් එකේ වාහනේ විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම මේ වාහනයම ගේන්නත් හේතුවක් තියෙනවා. මේකේ වර්තමාන හිමිකරු ගණිද්දි මීට මාස කිහිපයකට කලින් මේ වාහනේ කිලෝමීටර් 38000ක් විතරයි දුවලා තියෙන්නේ. ඉතින් ඒක තමයි විශේෂම දේ. ඉතින් ගොඩක් දුර්ලභ වීඩියෝ එකක් කියලා හිතනවා. ඉතින් ක්ලාසික්ස් වලට ආස කරන කෙනෙක්ට, ඒ වගේම Sunny කියන නමට, ඒ බ්‍රෑන්ඩ් එකට ආස කරන, මේ මොඩල් එකට ආස කරන කෙනෙක්ට විශේෂ වීඩියෝ එකක් වෙයි. ඉතින් අපි බලමු මෙච්චර එහෙම නැත්නම් අවුරුදු ගණනාවක් පරණ මේ වාහනේ අද වෙනකොට කොයි විදිහටද තියෙන්නේ කියලා මම රිවිව් එකත් එක්කම මේක ටිකක් වැඩිපුර ඕගලන්ට මේ වාහනේ පෙන්වන්න තමයි try කරන්නේ අද. ඉතින් එහෙනම් සුපුරුදු විදිහටම ෆොටෝස් වීඩියෝස් තියෙනවා ඔටෝහබ් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල යන්න TikTok Facebook Instagram එකට ඉල්ල ෆලෝ කරන්න like කරන්න. ඒත් එක්කම වීඩියෝ එක බලන ගමන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි කතා කරමු Sunny එකේ එහෙම නැත්නම් Nissan Sunny B13 එහෙම නැත්නම් 7th generation එක ගැන මේ ඔටෝහබ්. Let me take you back to a time when love was as precious as diamonds. Where if you search you would find it. I know that times have changed, but I don't wanna play no games, baby. I'll treat you different, show you commitment. She might be my baby, let me love you crazy. Let me hold you down like gravity to the ground. Oh, be my baby, I ain't gonna be shady, I ain't messing around. Let's fall in love. I won't let us fade away, even when we old and grey. Know that I'll be here to stay. Let's fall in love. I won't let us fade away, even when we old and grey. මම වීඩියෝ එක පටන් ගන්න ඉද්දි කිව්වා වගේ 7 වෙනි ජෙනරේෂන් එකේ මේ වාහනේ තවත් විශේෂ දේවල් ටිකක් තියෙනවා කියන්න. ඉතින් මේක JX කියන ග්‍රේඩ් එකේ ආපු එකක්. සාමාන්‍යයෙන් JX කියන ග්‍රේඩ් එක අපිට හම්බ වෙන්නේ ටිකක් ඔප්ෂන් අඩුව. හැබැයි ඒක තමයි ලංකාවේ පර්මිට් හෝල්ඩර්ස්ලට ආපු වාහනේ, ආපු මොඩල් එක. එහෙම නැත්නම් කම්පැනි ඉම්පෝට් කරපු වාහනේ විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ අපි ඊට අමතරව කියනවා මේකේ EX Salon, Super Salon කියලා මොඩල්ස් දෙකක් තියෙනවා. ලංකාවේ බහුලව ඒ දෙක බලාගන්න ලැබෙනවා. ඉතින් ඒත් එක්කම මේ වාහනේ මම ඉස්සෙල්ලම කතා කරන්න යනවා මේකේ ෆ්‍රන්ට් එකේ. ෆ්‍රන්ට් එක ගැන කතා කරද්දී මේ වගේ වාහනවල අපිට මේකේ තියෙන ලුක් එක, මේකේ පෙනුම වගේ දේවල් තමයි විශේෂයෙන්ම කතා කරන්න තියෙන්නේ. මොකද අපි මේ වගේ වාහන මැනුෆැක්චර් කරන කාලේ අපිට ලොකු ටෙක්නොලොජිස් අප්ඩේට් වෙලා තිබුණේ නැහැ. ඉතින් අපි කතා කරමු ඉස්සරහින්. අපිට මේක ඉස්සෙල්ලම හොඳ කර්ව්ඩ් ෂේප් එකක් තියෙන වින්ඩ් ස්ක්‍රීන් එකක් හම්බ වෙනවා. අපි ඩ්‍රයිවිං සීට් එකට නැගලා බලමු මේකේ A පිලර් එක, මේකේ වින්ඩෝ එක කොයි වගේද, එහෙම නැත්නම් මේකේ වින්ඩ් ස්ක්‍රීන් එක කොයි වගේද අපිට පේන්නේ කියලා. නෝමල් වයිපර්ස් දෙකක් හම්බ වෙනවා. ඒත් එක්කම අපිට හම්බ වෙනවා මේ වගේ වින්ඩ් ස්ක්‍රීන් වොෂර්ස් දෙකක්. මේ වගේ බොඩි ලයින්ස් දෙකක් එක කන්ටිනියු වෙන අපේ බොනට් එක හම්බ වෙනවා. ඊට පස්සේ මේකේ ෆේස් එකට යද්දි සාමාන්‍යයෙන් මම කිව්වා මේක 7 වෙනි ජෙනරේෂන් එක කියලා. එතකොට මේ වගේ ස්ලීක් ලයිට් එකක්, මේ වගේ ග්‍රිල් එකක් එන්න. එහෙම නැත්නම් ඒ ඩිසයින් එක පටන් ගත්තේ B12. එහෙම නැත්නම් මේකට කලින් ජෙන් එකේ අපේ වචනින් කියනවා නම් ට්‍රෙඩ් Sunny කියන මොඩල් එකෙන්. ඒකෙන් ආපු ඩිසයින් එක තමයි මේ විදිහට. තව ටිකක් මොඩර්න් ඩිසයින් එකක් විදිහට ඒ කාලේ හැටියට
කල්ලා මේක 7th ජෙනරේෂන් එක විදිහට අපිට බලා ගන්න ලැබෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මේක Nissan emblem එකත් එක්ක ආපු මේ වගේ ටිකක් ස්ලිම් ග්‍රිල් එකක් එක්ක මේ වගේ ලයිට් එකක් ඩිසයින් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට ටිකක් පළලින් අඩු දිගින් වැඩි ලයිට් එකක් එක්ක කෝනරින් ලයිට් එකක් තියෙනවා. ඉතින් ඉස්සර සාමාන්‍යයෙන් අපි වාහනයක් ගත්තාම අපිට හෙඩ් ලයිට් එක නෝමල් මේ වගේ වයිට් හෝ මේ වගේ ට්‍රාන්ස්පේරන්ට් විදිහට බලා ගන්න ලැබෙනවා. ඊට පස්සේ අපේ සිග්නල් ඉන්ඩිකේටර් එක අපිට බලා ගන්න ලැබෙන්නේ තනිකර ඔරෙන්ජ් කලරයකින්. හැබැයි මේ වගේ වාහනක එහෙම නැත්නම් මේක ඒ ඉයර්ස් වල හැටියට ඔයගොල්ලන්ට පේන ඇති එළියේ කව එක අපිට බලා ගන්න ලැබෙන්නේ නෝමල් ට්‍රාන්ස්පේරන්ට් පැනල් එකක් විදිහට. අපිට ඇතුලෙන් තමයි මේකේ ඔරෙන්ජ් කලර් ලයිට් එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ බම්ප් එකට આવොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට බම්ප් එකක් ඩිසයින් කරලා තියෙනවා. සාමාන්‍යයෙන් මේකේ අනෙක් බම්පර්ස් වල අපිට ෆොග් ලයිට්ස් පවා ඩිසයින් කරලා තියෙනවා. අපිට මේ මොඩල් එකේ ෆොග් ලයිට්ස් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ මේක සයිඩ් එකට එනවා නම් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ වීල් එක ගැන කතා කරද්දී ඔරිජිනල් රිම් කප්ස් ටික තාම ෆීචර් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට මේකේ අපිට 13 inch wheels තමයි හම්බෙන්නේ. ඒ වගේම ඉස්සරහා ඩිස්ක් බ්‍රේක් ෆීචර් කරලා තියෙනවා. ඊට පස්සේ මේකේ සයිඩ් එකට එනවා නම් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ස්කේල් එක කොයි වගේද කියලා මම ඩයිමෙන්ෂන්ස් මේ වෙලාවේ ස්ක්‍රීන් එකේ දාන්නම්. ඊට පස්සේ මේකේ අපිට පහසුවෙන් ග්‍රැබ් කරගන්න පුළුවන් විදිහේ ඩෝර් හැන්ඩල්ස් හම්බ වෙනවා. normal side mirrors දෙකක් හම්බ වෙනවා. ඒ වගේ මෙන්න මේ වගේ බොඩි කලර් එකකින්ම cladding එකක් ඩිසයින් කරලා තියෙනවා. වාහනේ තියෙන බොඩි ලයිට්ස් ඉම්ප්‍රූව් කරලා පෙන්නන්න. ඉතින් එහෙමම මම එනවා මේකේ පිටිපස්සට සාමාන්‍යයෙන් ඉස්සර මේ 7 gen එක ආපු years වල අපිට හම්බුනේ සාමාන්‍ය full light තියෙන වාහන ඉතාමත් සීමිත ප්‍රමාණයක්. මේකේ අපිට full light බලා ගන්න ලැබෙන්නේ නැහැ. නමුත් 2 set light එක ගොඩක් දිගට මෙන්න මේ විදිහට ඩිසයින් කරලා තියෙනවා. වාහනේ පිටිපස්ස තියෙන පිරිච්ච පෙනුම ගොඩක් දුරට වැඩි කරලා පෙන්වන්න ඒක ගොඩක් වැදගත් වෙලා තියෙනවා. ඉතින් සුපුරුදු විදිහටම Sunny කියන emblem එක මෙතනින් හම්බ වෙනවා. Nissan logo එකත් එක්කම මම අර කලින් කතා කරපු JX කියන මොඩල් එක ග්‍රේඩ් එක මේ විදිහට මෙන්ෂන් කරලා තියෙනවා. මේක සුපර් සැලොන් එකක් වුණොත් මේක සුපර් සැලොන් කියලා emblem එකක් හම්බ වෙනවා. මේක EX සැලොන් එකක් වුණොත් මෙන්න මේ විදිහට අපිට EX සැලොන් කියලා emblem එකක් බලා ගන්න ලැබෙනවා. මේක JX ග්‍රේඩ් එකකින් තමයි අපිට මේ විදිහට බලා ගන්න ලැබෙන්නේ. එතනින් පල්ලෙහාට આવොත් normal bump එකක් එක්කම මේ වගේ hook එකක් සහ අපේ silence එක තමයි බලා ගන්න ලැබෙන්නේ. silence එකට වෙනම cut out එකක් අපේ bump එකකින් form කරලා තියෙනවා. ඔයගලන්ට බලා ගන්න ලැබෙනවා. ඉතින් ඒ විදිහට තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් මම මෙහෙම්මම මේකේ boot area එකත් open කරන්නම්. අපිට key එකකින් manually මේක open කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට තමයි අපේ boot area එක බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම විශේෂ දෙයක් තියෙනවා කතා කරන්න. අපේ original paperworks පවා මේක තාම බලා ගන්න ලැබෙනවා. ඔයගලන්ට පේනවා ඇති පරණ ෆයිල් එකක් තියෙනවා. මේකේ කැටලොග් එක තියෙනවා. මෙන්න මේ විදිහට ඔක්කොම ඩීටේල්ස් ටික අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩාක්ම දුර්ලභ දේවල් මේ අපිට හැම වාහනේම බලා ගන්න ලැබෙන්නේ නැහැ මේ වෙනකොට. ඉතින් මේකේ තියෙන ඔප්ෂන්ස් ටික මේ හැම දෙයක්ම අපිට මේකේ තියෙනවා. ඒ වගේම අනික් paperworks ටිකත් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි කතා කරන්න තියෙන්නේ. ඊට අමතරව අපිට ඔරිජිනල් ටූල් කිට් එක හම්බ වෙනවා. ඔරිජිනල් ජැක් එක මෙන්න මේ විදිහට මෙතනින් ප්ලේස් කරලා තියෙනවා. ඒ වගේම අපිට ස්පෙයා වීල් එකක් හම්බ වෙනවා. ෆුල් සයිස් වීල් එකක් මේ අපේ ස්ටෝරේජ් ඒරියා එකෙන් පහළ තමයි අපිට ඒක බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම ගොඩක් හොඳ බූට් ඒරියා එකක්, බූට් කැපැසිටි එකක් තියෙනවා. මේ වගේ ආෆ්ටර් මාකට් සබ්වූෆර් එකකුත් මේකේ ෆීචර් කරලා තියෙනවා. බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ওই විදිහට තමයි කතා කරන්න තියෙන්නේ. මම මෙහෙමම යනවා අපේ එන්ජින් එක පැත්තට. මම B13 එකේ එන්ජින් බේ එක ඕපන් කරනවා. මෙන්න මේ විදිහට අපිට පුරුදු විදිහට මේක ඕපන් කරන්න පුළුවන්. මේ ඩෝ එක ටිකක් වේට් එකෙන් වැඩි. අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේක චෙක් කරලා තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ එන්ජින් බේ එක බලා ගන්න ලැබෙන්නේ. ගොඩක්ම ක්ලීන් විදිහට තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේක ඊයකින් පරණ වුණාට මේක තාම මයිලේජ් එක අඩු හින්දා අපිට ගොඩක් දුරට ක්ලීන් එන්ජින් බේ එකක් බලා ගන්න ලැබෙනවා. ඔයගලන්ට පේනවා ඇති Nissan Twin Cam 16 valve කියලා මේ අපිට එම්බෝස් කරලා තියෙනවා. ඔයගලන්ට බලා ගන්න ලැබෙනවා. මෙතනින් අපිට අපේ ඔයිල් ලෙවල් එක බලා ගන්න අපේ ගේජ් එක තියෙනවා. ඉතින් ඒත් එක්ක මෙතන රේඩියේටර් කැප් එක තියෙනවා. ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති බැටරි ට්‍රේ එක ටිකක් ලොකුයි දැන් දාලා තියෙන බැටරි එකට වැඩිය. එතකොට මේක ටිකක් මීටර් ඇම්පියර් ගන්න වැඩි ටිකක් ලොකු බැටරියක් උනත් ප්ලේස් කරන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති දැනට මේකේ හුක් එක දාලා තියෙන මෙතනට. හැබැයි මෙතනටත් හුක් එක දාන්න අපිට දීලා තියෙනවා. ලොකු බැටරියක් උනත් මේකට ප්ලේස් කරන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මේකේ කාබියුරේටර් එන්ජින් එකක් තමයි ෆීචර් කරලා තියෙන්නේ. ඉතින් මේකේ අපිට 1.3 ලීටර් එන්ජින් එකක් හම්බ වෙනවා. ඒත් එක්කම 5 ස්පීඩ් මැනුවල් ගියර් බොක්ස් එකක් තමයි මේකේ ෆීචර් කරලා තියෙන්නේ. ඒත් එක්කම මේ මොඩල් එකේ අපිට ෆෑන්ස් දෙකක් මෙන්න මේ විදිහට රේඩියේටර් ෆෑන්ස් දෙකක් ෆීචර් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි බලා ගන්න තියෙන්නේ. ඉතින් මේකේ රනින් වලදී ගොඩක් ස්මූත් එන්ජින් එකක් විදිහට තාමත් බලා ගන්න පුළුවන් වෙනවා. වයිබ්‍රේෂන්ස් ගොඩක් අඩුයි. මොකද මේකේ තාම ලොකු මයිලේජ් එකක් මේ එන්ජින් එක දුවලා නැති හින්දා. ඉතින් ඒ විදිහට තමයි කතා කරන්න තියෙන්නේ. මම මෙහෙමම නගිනවා වාහනේ rear passenger compartment එකට. rear passenger compartment එකට නැග්ගා. ඉතින් මගේ personal experience එකේ විදිහට
B13 වල එන ඒ ස්මෙල් එක මට මේකේ දැනෙනවා. ඒ කියන්නේ වාහනේ තාමත් අලුත් කන්ඩිෂන් එකේ තියෙනවා කියලා. මොකද මට පර්සනලි එක්ස්පීරියන්ස් තියෙනවා B13 එක. එතකොට ඉස්සර ඉතින් ඒකින්ද ඒ ස්මෙල් එක මට තාම දැනෙනවා. ඉතින් ඒ වගේම මේ සැප පහසු ගැන කතා කරද්දි මේ සීට්ස් වල ගොඩක්ම කම්ෆර්ටබල් සීට්ස් තියෙන කාර් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. අපිට මේකේ හෙඩ් රෙස්ට් ලැබෙන්නේ නැහැ. ඒත් එක්කම මේකේ ස්පීකර්ස් අප්ග්‍රේඩ් එකක් කරලා තියෙනවා. පොඩි කර්ටන්ස් දෙකක් එක්ක. ඉතින් මේ වගේ තමයි බලාගන්න ලැබෙන්නේ. සීට් බෙල්ට්ස් අපිට දෙකක් ෆීචර් කරලා තියෙනවා. ඒත් එක්කම සෙන්ටර් පැසෙන්ජර් කෙනෙක්ටත් පොඩි ළමෙක්ට වගේ නම් අවශ්‍ය කෙනෙක්ට මෙතනින් යන්න පුළුවන්. ලොකු කෙනෙක්ට නම් පොඩි ෆ්ලෝ හම්ප් එකක් තියෙනවා. ඉතින් මේ වගේ ඇස්ට්‍රේ එකක් අපිට බලාගන්න ලැබෙනවා. ඊට පස්සේ අපෝල්ෂි ගැන කතා කරද්දී මේ වගේ soft touch materials එක්ක මේ වගේ fabric එකකුත් එක්ක තමයි ඩිසයින් කරලා තියෙන්නේ. අපිට මේ වගේ grab කරන්න පුළුවන් handle එකක් තියෙනවා. මේ වගේ door handle එකක් තියෙනවා. ඒ වගේම අපිට මේකේ winders තමයි බලාගන්න ලැබෙන්නේ මෙන්න මේ විදිහට. මොකද මේක මම කිව්වා JX model එකක් කියලා. ඉතින් මේක ටිකක් options අඩුවෙන් තමයි අපිට බලාගන්න ලැබෙන්නේ. ඊට අමතරව අපි super salon එකකට වගේ ගියොත් අපිට power shutters මේක බලාගන්න ලැබෙනවා. ඉතින් ඒ විදිහට තමයි කතා කරන්න තියෙන්නේ. මෙතනින් අපිට grab handle එකක් තියෙනවා. head room එක ඉතාමත් හොඳයි. leg space එක ගොඩක්ම හොඳ මට්ටමක මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් අපි යන් ඉස්සරහට මොනවද ඉස්සරහා කතා කරන්න තියෙන කියලා බලන්න. door handles උනත් open කරත් ගොඩක් smooth විදිහට තමයි feel වෙන්නේ. ඉතින් මම දොර වහ ගන්නම්. පිටිපස්සේ වගේම upholstery එකේ fabric ඒ වගේම මේ වගේ soft touch materials එක design කරලා තියෙනවා. මෙන්න මේ වගේ ලොකු grab handle එකකුත් අපිට දීලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම පේන ස්ටියරිං වීල් එක ගැන කතා කරද්දී ඔයගොල්ලන්ට මේකේ ක්ලෝස් අප් එකක් බැලුවොත් පේනවා. ඉතින් කොච්චර මේක කන්ඩිෂන් එකකින් තියෙනවද කියලා. එහෙම නැත්නම් වාහනේ කොච්චර අලුත්ද කියලා, වාහනේ කොච්චර යූස් කරලා නැද්ද කියලා ඔයගොල්ලන්ට මෙන්න මේ ස්ටියරිං වීල් එකෙන් පේනවා ඇති. ඉතින් මෙතනින් තමයි අපිට අපේ හෝන් එක ෆීචර් කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම එනවා මේකේ සෙන්ටර් කන්සෝල් ඒරියා එකට. අපිට කන්වෙන්ෂනල් ලිව් එකත් එක්කම 5 ස්පීඩ් මැනුවල් ගියර් ෂිෆ්ට් එක අපිට මෙතනින් බලා ගන්න ලැබෙනවා. ඉතින් එතනින් ඉස්සරහට ගියොත් අපේ කන්සෝල් ඒරියා එකේ තියෙන මෙන්න මේ විදිහට අපේ AC vents දෙකක් සහ ආෆ්ටර් මාකට් මේ වගේ ප්ලේයර් එකක්. ඒ වගේම අපිට මෙතනින් බටන්ස් දෙකකට වෙනමම අපිට දීලා තියෙන ෆැසිලිටි එක. එහෙම නැත්නම් ඇක්සස්. ඊට අමතරව අපිට මෙතනින් ඩීෆොග් බටන් එක සහ අපේ ඩබල් සිග්නල් එහෙම නැත්නම් හැසර්ඩ් ලයිට්ස් හම්බ වෙනවා. ඊට පස්සේ AC කන්ට්‍රෝල් ඒරියා එක තියෙනවා මැනුවල් ලීවර්ස් විදියට. ඊට පස්සේ මෙතනින් ඔරිජිනල් මේකේ ප්ලේයර් එකත් බලා ගන්න ලැබෙනවා. එහෙම නැත්නම් අපි ඉස්සර කැසට්ස් තමයි යූස් කරන්නේ. ඉතින් කැසට් එකක් ඉන්සර්ට් කරන්න පුළුවන් විදියට මෙන්න මේ විදිහේ ප්ලේයර් එකක් බලා ගන්න ලැබෙනවා. මෙතනින් කප් හෝල්ඩර්ස් දෙකක් දීලා තියෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනින් ආපහු ඇෂ්ට්‍රේ එකක් සහ 12 වෝල්ට්ස් අවුට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේක සීට් එක ගැන කතා කරද්දී ගොඩක්ම කම්ෆර්ටබල් සීට් එකක් තියෙනවා. ගොඩක්ම කම්ෆර්ටබල් ඇන්ගල් එකක් එක්ක මම වින්ඩ් ස්ක්‍රීන් එක ගැන කතා කරා වගේම මේක A පිල එක ගොඩක් ස්ලිම්. ඒකෙන් හින්දා කෝනරින් වලදී වුණත් ගොඩක්ම පහසුවෙන් මේක පේන විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. මේකේ ග්ලාසස් පවා ගොඩක්ම ක්ලියර් විදිහට අදටත් තියෙනවා කියන එක තමයි මට ඇතුළේදී බැලුවම පේන්නේ. ඊට පස්සේ වම් පැත්තට આવත් මෙන්න මේ විදිහට ග්ලව් බොක්ස් එකක් තියෙනවා. මේක ලොකේබල් ග්ලව් බොක්ස් එකක් විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් තමයි කතා කරන්න තියෙන්නේ. අපිට මෙන්න මේ වගේ sun visor එකක් හම්බ වෙනවා. ඉතින් ඔන්න විදිහට තමයි Nissan Sunny B13 කියන කාර් ගැන කතා කරන්න තියෙන්නේ. මේ වාහනේ ස්පෙෂලි පෙන්වුවේ මම කලින් කිව්වා වගේ මේක සාමාන්‍ය කිලෝමීටර් 38000ක් විතර තමයි මේකේ මයිලේජ් තිබුණේ. මේ වෙනකොට මේක කිලෝමීටර් 50000ට ආසන්න ගානකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි වාහනය ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ වගේ මේ කන්ඩිෂන් එකේ තව වාහනයක් තියෙනවා නම් එහෙම නැත්නම් ඕගොල්ලෝ මේ වගේ වාහනයක් ඕන් කරනවා නම් ඕගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒත් එක්කම මීට අමතරව මේකේ අනික් Sunny මොඩල්ස් මොනවද ඕගොල්ලෝ පාවිච්චි කරන්නේ මොනවද ඒවා තියෙන ස්පෙෂල් දේවල් කියලා අනිවාර්යයෙන්ම පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ෆොටෝස් වීඩියෝස් ටිකක් තියෙනවා සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල යන්න. TikTok, Facebook, Instagram එකට ගිහලා like කරන්න, ඒවත් follow කරන්න. ඒ වගේම වීඩියෝ එක බලලා ගාම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු මේ Auto Hub.